අයිබෝවන් නමස්තේ. හින්දි භාෂාව. හින්දි භාෂාව ගැන දැනගන්න කලින් අපි බලමු භාෂාවක් කියන්නේ මොකක්ද කියලා. භාෂාවක් කියන්නේ මොකක්ද කියලා සරලවම කිව්වොත් භාෂාවක් කියන්නේ මිනිසයා තමන්ගේ හැඟීම් සහ අදහස් ප්‍රකාශ කරගනු ලබන මාධ්‍යයට. ඒ වගේම ලෙනාඩ් බ්ලූෆිල්ඩ් එයාගේ භාෂා අධ්‍යයනයට ප්‍රවේශයක් කියන කෘතියේදී භාෂාව හඳුන්වලා දීලා තියෙන්නේ භාෂාව නම් මිනිසාගේ මානසික ක්‍රියාකාරීත්වයට පර්යාප්ත වන ප්‍රකාශනශීලී ගතියෙහි ආකෘතිය. G.L. ට්‍රෙගර් 1942 බ්‍රිටැනිකා විශ්වකෝෂයට භාෂාව කියන්නේ මොකක්ද කියලා මෙන්න මේ විදිහට විස්තර කරලා තියෙනවා. භාෂාවක් නම් මිනිසුන් සමාජීය සමූහයක සමාජිකයන්ද සංස්කෘතියක කොටස්කරුවන්ද වශයෙන් අන්‍යෝන්‍ය ක්‍රියාකාරීත්වය හා සංනිවේදනය සඳහා යොදා ගන්නා සම්මුතික වූ වාක් සංකේත පද්ධතිය. හින්දි භාෂාවේ විශේෂත්වය ගැන කතා කරමු. ඉන්දියාවේ තියෙන ජනප්‍රියම භාෂාව තමයි හින්දි භාෂාව. හින්දි භාෂාවේ තියෙන මధుර බව ඒ විතරක් නෙමෙයි, ඉන්දියාවේ වැඩිම පිරිසක් කතා කරන්නේ හින්දි භාෂාවෙන්. මිලියන 422ක ප්‍රමාණයක් හින්දි භාෂාවෙන් කතා කරනවා. ඉන්දියාවේ රාජ්‍ය භාෂාවත් හින්දි භාෂාව. අපි දැන් හින්දි භාෂාවට තියෙන වටිනාකම මොන වගේ එකක්ද කියලා බලමු. 2020 වෙන විට ලෝකයේ 3 වෙනියට වැඩියම කතා කරන භාෂාව විදියට හින්දි භාෂාව හඳුන්වන්න පුළුවන්. අපි බලමු මේ හින්දි භාෂාව වැඩියම භාවිතා කරන රටවල් මොනවද කියලා. හින්දි භාෂාව වැඩියම භාවිතා කරන රට තමයි ඉන්දියාව. ඊට අමතරව නේපාලය, ඇමරිකාව, මොරිෂස්, ෆ්‍රීජි වගේ රටවල් අපිට සඳහන් කරන්න පුළුවන්. දැන් අපි බලමු මේ හින්දි භාෂාවේ උත්පත්තිය සහ විකාශය සිද්ධ වුණේ කොහොමද කියලා. මේ ලෝකයේ තිබෙන ප්‍රසිද්ධ භාෂාවන්ගේ උත්පත්තිය අනුව භාෂා පවුල් වලට බෙදලා වෙන් කරලා තියෙනවා. ඒ වගේම එම භාෂා පවුල් වලින් ආරම්භ වූ භාෂාවන් ප්‍රමාණයද ගණනය කරලා තිබෙනවා. ඊට උදාහරණයක් විදියට තමයි මම මේ දක්වලා තියෙන ප්‍රධාන භාෂා පවුල් කිහිපය සහ එම භාෂා පවුල් වලට අයත් වන භාෂාවන් සංඛ්‍යාව. නයිගර් කොංගෝ, ඔස්ට්‍රොනීසියන්, නවගිනියානු, චීන ටිබෙටානු, ඉන්දු යුරෝපියන්, ඕස්ට්‍රේලියානු, අප්‍රිකානු ආසියාතික, නයිල් සහරානු, ඔටෝ මංජේරියානු, ඔස්ට්‍රෝ ආසියානු, තායිවානු සහ ද්‍රවිඩ. දැන් අපි බලමු හින්දි භාෂාව ආරම්භ වෙන්නේ කුමන භාෂා පවුලෙන්ද කියලා. හින්දි භාෂාව ආරම්භ වුණේ ඉන්දු යුරෝපීය භාෂා පවුලෙන්. හැබැයි ආරම්භය අද තියෙන මේ අපි භාවිතා කරන හින්දි භාෂාව විදියට නම් නෙමෙයි. කාලයක් තිස්සේ පරිණාමය වූ භාෂාවක ප්‍රතිඵලයක් විදියට තමයි අද අපි මේ භාවිතා කරන හින්දි භාෂාව හැදිලා තියෙන්නේ. දැන් අපි බලමු ඒ පරිවර්තනය සිද්ධ වුණේ කොහොමද කියලා. දැන් මම ඔබට පැහැදිලි කරානේ හින්දි භාෂාව පැවතෙන්නේ ඉන්දු යුරෝපීය කියන භාෂා පවුලෙන් කියලා. මේ භාෂා පවුලෙනුත් භාෂා පවුල් 8ක් බිහි වෙනවා. ඒ කියන්නේ ඉන්දු යුරෝපීය දෙමව්පියන්ට දරුවෝ 8 දෙනෙක් ඉන්නවා වගේ. ඒ භාෂා පවුල් 8 තමයි ඇල්බේනියානු, අර්මේනියානු, බෝල්ටෝස්ලාවික්, සෙල්ටික්, ජර්මානු, ග්‍රීක, ඉන්දු ඊරානීය, ඉතාලීය. දැන් මේ භාෂා පවුල් 8 අතරේ තියෙන ඉන්දු ඊරානීය කියන භාෂා පවුලෙන් තමයි හින්දි භාෂාව බිහි වෙන්නේ. මෙහි නිල් පාටින් දැක්වෙන්නේ ඉන්දු ඊරානීය භාෂා පවුල. ඉන්දු ඊරානීය භාෂා පවුල විකාශය වෙන්නේ මෙන්න මේ ආකාරයට. ඊරානීය හා ඉන්දු ආර්ය. ඉන්දු ආර්ය භාෂා පවුල විකාශය වෙන්නේ මෙන්න මේ ආකාරයට. මේ කොළ පාටින් දැක්වෙන්නේ ඉන්දු ආර්ය භාෂා පවුල. ඉන්දු ආර්ය භාෂා පවුල තව දුරටත්
මේ විදිහට විහිදෙනවා. මේ ආකාරයට විසිරි ගිය ඉන්දු ආර්ය භාෂා පවුල ප්‍රධාන කොටස් කීපයකට බෙදා වෙන් කරන්න පුළුවන්. මේ සිතියමට අනුව රෝස පාටින් දිස්වෙන්නේ ඩාර්දික් ඉන්දු ආර්ය භාෂාවන්. නිල් පාටින් දිස්වෙන්නේ වයඹ දිග ඉන්දු ආර්ය භාෂාවන්. දම් පාටින් දිස්වෙන්නේ උතුරු දිග ඉන්දු ආර්ය භාෂාවන්. රතු පාටින් දිස්වෙන්නේ බටහිර ඉන්දු ආර්ය භාෂාවන්. තැඹිලි පාටින් දිස්වෙන්නේ මධ්‍යම ඉන්දු ආර්ය භාෂාවන්. කහ පාටින් දිස්වෙන්නේ නැගෙනහිර ඉන්දු ආර්ය භාෂාවන්. කොළ පාටින් දිස්වෙන්නේ දකුණු දිග ඉන්දු ආර්ය භාෂාවන්. අපිට වැදගත් වෙන්නේ තැඹිලි පාට සහ කොළ පාට ඉන්දු ආර්ය භාෂාවන්. මොකද තැඹිලි පාට ඒ කියන්නේ මධ්‍යම ඉන්දු ආර්ය භාෂාවන්ගෙන් තමයි හින්දි භාෂාව බිහි වෙන්නේ. එතකොට කොළ පාට ඒ කියන්නේ දකුණු ඉන්දු ආර්ය භාෂාවන්. දකුණු ඉන්දු ආර්ය භාෂාවන්ගෙන් තමයි අපේ සිංහල භාෂාව බිහි වෙන්නේ. මේ සිතියමේ රතු පාටින් තියෙන්නේ මධ්‍යම ඉන්දු ආර්ය භාෂාවන්. මේ මධ්‍යම ඉන්දු ආර්ය භාෂාවන් ප්‍රධාන කොටස් දෙකකට බෙදා වෙන් කරන්න පුළුවන්. ඒ තමයි බටහිර හින්දි පවුල සහ නැගෙනහිර හින්දි පවුල. හින්දි භාෂාව උපත ලබන්නේ බටහිර හින්දි පවුලෙන්. බටහිර හින්දි පවුලට අයත් වෙන්නේ බුන්දේලි, කනෝජි, බ්‍රජ්, හරියානවි, හින්දුස්ථානී කියන භාෂාවන්. එතකොට මේ භාෂාවන් අතරිනුත් හින්දි භාෂාවේ උත්පත්තිය සිද්ධ වුණේ හින්දුස්ථානී භාෂාවෙන්. හින්දි සහ උර්දු භාෂාවන් වල මව් භාෂාව තමයි හින්දුස්ථානී කියලා කියන්නේ. මෙන්න මේ පින්තූරය දිහා හරියට ආයමත් සැරයක් බැලුවොත් ඔබට හින්දි භාෂාවේ පරම්පරාව එහෙමත් නැත්නම් හින්දි භාෂාවේ විකාශය සිදු වුණේ කොහොමද කියලා තව දුරටත් පැහැදිලි වෙයි. අපි දැන් ಭಾರತೀಯ ආර්ය භාෂාවන් හින්දි භාෂාවක් විදිහට සංරචනා වුණ ආකාරය බලමු. හින්දු ආර්ය භාෂාවන් ප්‍රධාන කොටස් තුනකට බෙදා වෙන් කරන්න පුළුවන්. ඒ තමයි පුරාතන ඉන්දු ආර්ය භාෂා ක්‍රිස්තු පූර්ව 1500 ඉඳලා ක්‍රිස්තු පූර්ව 500 දක්වා කාලය. මධ්‍යතන ඉන්දු ආර්ය භාෂා ක්‍රිස්තු පූර්ව 500 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1000 දක්වා කාලය. පූර්ව නූතන ඉන්දු ආර්ය භාෂා ක්‍රිස්තු වර්ෂ 1000 සිට අද දක්වා කාලය. පුරාතන ඉන්දු ආර්ය භාෂා කියන්නේ මොනවද? පුරාතන ඉන්දු ආර්ය භාෂා තමයි සංස්කෘත කියලා කියන්නේ. හින්දි භාෂාවේ පැරණිම ස්වරූපයට තමයි සංස්කෘත කියලා කියන්නේ. සංස්කෘත කොටස් දෙකකට බෙදා වෙන් කරන්න පුළුවන්. වේදික සංස්කෘත සහ ලෞකික සංස්කෘත. සංස්කෘත කියන වචනේ හින්දියෙන් උච්චාරණය කරන්නේ සංස්ක්‍රිත් කියලා. ඒ වගේම වේදික කියන වචනේ හින්දියෙන් උච්චාරණය කරන්නේ වෛදික් කියලා. ලෞකික කියන වචනේ හින්දියෙන් උච්චාරණය කරන්නේ ලෞකික කියලා. වේදික සංස්කෘත ක්‍රිස්තු පූර්ව 1500 ඉඳලා ක්‍රිස්තු පූර්ව 1000 දක්වා කාලය. ලෞකික සංස්කෘත ක්‍රිස්තු පූර්ව 1000 ඉඳලා ක්‍රිස්තු පූර්ව 500 දක්වා කාලය. වේදික සංස්කෘත. වේදික සංස්කෘත කියලා කියන්නේ වේද ග්‍රන්ථ රචනා කරපු සංස්කෘත වලට. සංස්කෘතයේ පැරණිම ග්‍රන්ථය තමයි ඍග්වේදය කියලා කියන්නේ. බ්‍රාහ්මණ ග්‍රන්ථ සහ උපනිෂද් ග්‍රන්ථත් වේදික සංස්කෘත වලින් තමයි රචනා කරලා තියෙන්නේ. එතකොට ලෞකික සංස්කෘත කියලා කියන්නේ මොනවද? ලෞකික සංස්කෘත කියලා කියන්නේ දර්ශන ග්‍රන්ථවලට අමතරව ලෞකික සංස්කෘත මගින් සාහිත්‍ය රචනා සිදු වුණා. වේද ග්‍රන්ථවල අර්ථය පැහැදිලි කරෙත් මේ ලෞකික සංස්කෘත යොදාගෙන. ඒ විතරක් නෙමෙයි රාමායනය, මහාභාරතය, නාට්‍ය, ව්‍යාකරණ ආදී ග්‍රන්ථත් ලෞකික සංස්කෘත වලින් තමයි රචනා කළේ. දැන් අපි කතා කරමු මධ්‍යතන හින්දු ආර්ය භාෂා. ක්‍රිස්තු පූර්ව 500 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1000 දක්වා කාලය.
මෙම අවධියට කියන්නේ ප්‍රාකෘත අවධිය කියලා තමයි. ප්‍රාකෘත අවධිය කොටස් 3කට බෙදා වෙන් කරන්න පුළුවන්. ඒ තමයි පාලි ක්‍රිස්තු පූර්ව 500 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1 දක්වා කාලය. ප්‍රාකෘත ක්‍රිස්තු වර්ෂ 1 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 500 දක්වා කාලය. අපභ්‍රංශ ක්‍රිස්තු වර්ෂ 500 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1000 දක්වා කාලය. අපි දැන් පාලි ගැන කතා කරමු. මගධය ආශ්‍රිතව බිහි වුණ නිසා මෙයට මාගධී ප්‍රාකෘත කියලා පාලි වලට කියනවා. බෞද්ධ ග්‍රන්ථ රචනා කරලා තියෙන්නේ මේ පාලි භාෂාවෙන්. ප්‍රාකෘත ක්‍රිස්තු වර්ෂ 1 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 500 දක්වා කාලය. ප්‍රාකෘත ප්‍රධාන කොටස් 5කින් සමන්විත වෙනවා. ඒ තමයි මාගධී ප්‍රාකෘත, අර්ධ මාගධී ප්‍රාකෘත, ශෝරසේනී ප්‍රාකෘත, මහාරාෂ්ට්‍රී ප්‍රාකෘත, පෙයිසාචී ප්‍රාකෘත. අර්ධ මාගධී ප්‍රාකෘත වලින් තමයි ජෛන සාහිත්‍ය ලියවිලා තියෙන්නේ. දැන් අපි කතා කරමු අපභ්‍රංශ ගැන. ක්‍රිස්තු වර්ෂ 500 ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1000 දක්වා කාලය. අපභ්‍රංශ කියන වචනේ තේරුම තමයි බිඳී යන කියන අර්ථය. ප්‍රාකෘතයේ අවසාන ස්වරූපය තමයි මේ අපභ්‍රංශ කියලා කියන්නේ. අපභ්‍රංශ ප්‍රධාන කොටස් 7කින් සමන්විත වෙනවා. ඒ තමයි මාගධී අපභ්‍රංශ, අර්ධ මාගධී අපභ්‍රංශ, ශෝරසේනී අපභ්‍රංශ, මහාරාෂ්ට්‍රී අපභ්‍රංශ, පේසාචී අපභ්‍රංශ, බ්‍රාචිත් අපභ්‍රංශ, khas අපභ්‍රංශ. අපභ්‍රංශ වලට හින්දියෙන් කියන්නේ අප්‍රංශ කියලා. භෝලානාථ තිවාරිට අනුව මාගධී අපභ්‍රංශ වලින් තමයි බිහාරී භාෂාව හැදිලා තියෙන්නේ. අර්ධ මාගධී අපභ්‍රංශ වලින් තමයි උතුරු දිග හින්දි හැදිලා තියෙන්නේ. ශෝරසේනී අපභ්‍රංශ වලින් තමයි බටහිර හින්දි සහ රාජස්ථානී භාෂා හැදිලා තියෙන්නේ. අපි අද කතා කරන හින්දි භාෂාව හැදිලා තියෙන්නේ මේ ශෝරසේනී අපභ්‍රංශ වලින්. මහාරාෂ්ට්‍රී අපභ්‍රංශ වලින් තමයි මරාఠි හැදිලා තියෙන්නේ. ඒ වගේම තමයි සිංහල භාෂාවේ විකාශය සිදු වෙලා තියෙන්නේ මහාරාෂ්ට්‍රී අපභ්‍රංශ වලින් කියලා තමයි විද්වතුන් ප්‍රකාශ කරන්නේ. පේසාචී අපභ්‍රංශ වලින් තමයි ලහඳා සහ පංජාබී භාෂාවන් හැදිලා තියෙන්නේ. බ්‍රාචිත් අපභ්‍රංශ වලින් තමයි සින්ධි භාෂාව හැදිලා තියෙන්නේ. khas අපභ්‍රංශ වලින් තමයි පහාඩි භාෂාවන් හැදිලා තියෙන්නේ. අපභ්‍රංශයේ සංක්‍රාන්ති කාලය අවහට්ට කියලා තමයි හඳුන්වන්නේ. එය මාගධී අපභ්‍රංශ කියලාත් හඳුන්වනවා. එළු අපභ්‍රංශ වලින් තමයි සිංහල භාෂාවේ ආරම්භය සිද්ධ වෙලා තියෙන්නේ. මං කලිනුත් කිව්වනේ අපභ්‍රංශ කියලා කියන්නේ ප්‍රාකෘතවල තියෙන අවසාන ස්වරූපය. ඒ නිසා මෙයට එළු ප්‍රාකෘත කියලා කියනවා. අපේ සිංහල පුරාවෘත්තවලට අනුව නම් එළු කියන වචනය හෙළ කියන වචනයට පරිවර්තනය වීමෙන් තමයි හෙළ භාෂාව හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ සිංහල භාෂාව. අපි දැන් කතා කරමු పూర్ව නූතන හින්දු ආර්ය භාෂා. ක්‍රිස්තු වර්ෂ 1000 ඉඳලා අද දක්වා කාලය ඇතුළතදී බිහි වුණ භාෂාවන් පිළිබඳව. పూర్ව නූතන හින්දු ආර්ය භාෂා මේ ආකාරයට තව දුරටත් ව්‍යාප්ත වෙලා තියෙනවා. මේ ආකාරයෙන් ව්‍යාප්ත වූ භාෂාවන්ගේ උපභාෂාවන්ගේ උත්පත්තිය සිදු වුණේ මෙන්න මේ ආකාරයට. මාගධී වලින් බිහාරී, බංග්ලා, උඩියා, අසමි කියන භාෂාවන්ගේ උත්පත්තිය සිදු වුණා. බිහාරී වලින් තමයි භෝජ්පුරි, මේතිලි කියන භාෂාවන් දෙකේ උත්පත්තිය සිද්ධ වුණේ. අර්ධ මාගධී ඒ කියන්නේ උතුරු දිග හින්දි, අවදි, බඝේලි, ඡත්තීස්ගඩි. ශෝරසේනී වලින් තමයි බටහිර හින්දි, රාජස්ථානී සහ ගුජරාති භාෂාවන් උපත ලැබුවේ. බටහිර හින්දි වලට අයිති වෙන්නේ බංගරු, khadiboli, braj, කනෝජි සහ බුන්දේලි. රාජස්ථානී වලින් තමයි මේවාති, ජයපුරි, මාර්වාඩි, මාල්වී කියන භාෂාවන් උත්පත්තිය ලැබුවේ. මහාරාෂ්ට්‍රී භාෂාවෙන් තමයි මරාඨි උපත ලැබුවේ. පේසාචී වලින් තමයි ලහඳා, පංජාබී භාෂාවන් උත්පත්තිය ලැබුවේ.
බ්‍රාෂඩ් වලින් තමයි සින්ධි භාෂාව උත්පත්තිය ලැබුවේ. ඛස් වලින් තමයි පහාඩි භාෂාවන්ගේ උත්පත්තිය සිදු වුණේ. වර්තමානයේ භාවිතා කරනු ලබන හින්දි හඳුන්වනු ලබන්නේ ඛඩි බෝලි නමින්. දැන් ඔබට පැහැදිලි අවබෝධයක් ලැබෙන්නට ඇති අප වර්තමානයේ භාවිතා කරනු ලබන හින්දි භාෂාවේ උත්පත්තිය හා එය පරිවර්තනය වුණ ආකාරය පිළිබඳව. දැන් ඔබ හිතනවා ඇති මුළු ಭಾರತයේම නැතිනම් ඉන්දියාවේ භාෂා කීයක් තියෙනවද කියලා. එහෙනම් අපි ඒ ගැන කතා කරමු. අපි මෙතෙක් වෙලා සාකච්ඡා කළේ මෙහි කොළ පාටින් දැක්වෙන හින්දු ආර්ය භාෂා පිළිබඳව. නමුත් අනෙකුත් භාෂා පවුල් වලින් පැමිණි භාෂාද ඉන්දියාවේ තියෙනවා. මම මුලින්ම කියලා දුන්නානේ ලෝකයේ තියෙන ප්‍රධාන භාෂා පවුල් පිළිබඳව. ඉන්දියාවේ තිබෙන භාෂාවන් ආරම්භ වූ ප්‍රධාන භාෂා පවුල් 5ක් තියෙනවා. ඒ තමයි ඉන්දු යුරෝපීය භාෂා පවුල, ද්‍රවිඩ භාෂා පවුල, ඔස්ට්‍රෝ ආසියානු භාෂා පවුල, චීන ටිබෙටානු භාෂා පවුල සහ තායිවානු භාෂා පවුල. මේ විදියට ලෝකේ ප්‍රධාන භාෂා පවුල් වලින් ආරම්භ වුණු භාෂා විශාල ප්‍රමාණයක් ඉන්දියාවේ භාවිතා කරනවා. ඉන්දියාවේ ඇති භාෂා ප්‍රමාණය පිළිබඳ නිවැරදි එක් දත්තයක් නැහැ. නමුත් පිළිගත හැකි දත්ත කීපයක් තියෙනවා. People Linguistic Survey එකට අනුව ඉන්දියාවේ භාෂා 780ක් තියෙනවා. Ethnology Language of the World ආයතනයට අනුව ඉන්දියාවේ භාෂා 447ක් තිබෙනවා. Census of India 2011 ඉන්දියානු දත්තවලට අනුව භාෂා 19569ක් තියෙනවා කියලා තමයි කියන්නේ. නමුත් එයින් හඳුනාගත් භාෂා තියෙන්නේ 1365ක්. ඒ භාෂා 1365නුත් මිනිසුන් 10000කට වඩා කතා කරන භාෂා තියෙන්නේ 121ක්. මේ භාෂා 121න් භාෂා 22ක් රාජකාරී කටයුතු සඳහා නම් කරලා තියෙනවා. රාජකාරී කටයුතු සඳහා නම් කර ඇති භාෂා 22 තමයි මේ. අසමි, බංගාලි, බොඩෝ, ඩොගාරි, ගුජරාටි, හින්දි, සංස්කෘත්, සන්තාලි, සින්දි, තමිල්, තෙලිඟු, උර්දු, කන්නඩ, කාශ්මීරි, කොංකනි, මේතිලි, මලයාලම්, මේති, මරාටි, නේපාලි, ඔරියා, පංජාබි. මේ 6 වෙනියට දැක්වෙන්නේ හින්දි භාෂාව. මේ භාෂා සියල්ලම අතුරින් ඉන්දියාවේ රාජ්‍ය භාෂාව තමයි හින්දි භාෂාව. ඒ විතරක් නෙමෙයි වැඩිම පිරිසක් කතා කරන්නේත් හින්දි භාෂාව. මිලියන 422ක ප්‍රමාණයක් හින්දි භාෂාව මව් භාෂාව විදියට භාවිතා කරනවා. හින්දි භාෂාවට හින්දි කියන නම ලැබුණේ කොහොමද? ඉන්දියාවේ හින්දු නදිය ආශ්‍රිතව විසූවන් සින්දු ලෙස හඳුන්වලා තියෙනවා. ඉරානියන්ගේ පැමිණීමත් සමග ඔවුන් එයට හින්ද් කියලා භාවිතා කරලා තියෙනවා. පැරණි ඉරානි භාෂාවේ ස අකුර තිබ්බේ නැති නිසා ඒ වෙනුවට හ අකුර තමයි භාවිතා කරලා තියෙන්නේ. ඉරානියන් විසින් පසු කාලිනව මුළු ಭಾರತයම හඳුන්වලා දීලා තියෙන්නේ හින්ද් නාමයෙන්. හින්ද් නාමයට ඊ ප්‍රත්‍ය එකතු කරලා හින්දි ඒ කියන්නේ ಭಾರತයේ වෙසෙන යන අර්ථය ලබා දීලා තියෙනවා. ಭಾರತයේ කතා කරන යන අර්ථයෙන් ਜ਼ුබාන් ඒ හින්දි කියලා හින්දි භාෂාව හඳුන්වලා තියෙනවා. මේ ਜ਼ුබාන් ඒ හින්දි පසු කාලීනව හින්දි කියලා පරිවර්තනය වෙලා තියෙනවා. මං හිතනවා හින්දි භාෂාව කියන්නේ මොකක්ද කියලා අද ඔබලා සියලු දෙනාටම අවබෝධයක් ලැබෙන්න ඇති. මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම හින්දි වර්ණමාලාව ගැන කතා කරනවා. හින්දි භාෂාව ලියන්න ආස, කියවන්න ආස ඔයගොල්ලෝ සියලු දෙනාම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා මං ඉත ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හින්දි භාෂාව ඉගෙන ගන්න ආස නම් මගේ channel එක subscribe කරලා සීනුවත් නාද කරලා තියාගන්න. හින්දි භාෂාවට අමතරව අපි බොහෝ දේ කතා කරමු. අයිබෝවන් නමස්තේ.